Hello guys, so ඉතින් අද සුද්දාගේ මිනිවටි channel එකට ගැම්මඩම පිළිගන්නවා. ඉතින් ඔන්න මේ වීඩියෝ එකෙන් අරන් ආවිලා තිනවා rank up කරන්න පුළුවන් place ටිකක්. ඉතින් මේ place ටික update එකෙන් පස්සේ තමයි මම ගෙනාවේ. මොකද update එකෙන් පස්සෙනුත් හොඳ place ටිකක් තියෙනවා. ඉතින් place නැතුව තමයි හිටියේ. ඉතින් මේ place ටික අලුත්ම place ටිකක් මචං. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එක අවසන් වෙනකම් බලන්න. ඒ වගේම තමයි බැනලා හරි කමක් නැහැ. ඉතින් වෙනදා වගේම comment එකක් දාන්න. ඉතින් ඒ වගේම තමයි මේ වීඩියෝ එකේ like target එක පැයක් ඇතුළත 1k. ඉතින් අපේ set එක දන්නවනේ. ඉතින් ගැම්මක් අල්ලනවා. ඉතින් ඒ වගේ තමයි මේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ ක්‍රිප්ටෝ මේකර් කියන YouTube channel එක. ඉතින් සුපිරි වැදගත් channel එකක්. ඉතින් ඔයා ක්‍රිප්ටෝ මාකටිං වලට උනන්දුවක් දක්වන එහෙම නැත්නම් ඔයා ගෙදර ඉඳන්ම සල්ලි හොයන්න කැමති කෙනෙක් නම් ඉතින් මේ channel එක subscribe කරන්න පට්ටවටෙන් channel එකක්. ඉතින් මාත් ඒ course එකකට පෞද්ගලිකව යනවා. ඉතින් ඔයාත් ගිහිල්ලා ඒ course එක ගැන හොඳට ඉගෙන ගන්න. ඉතින් අනිවාර්යෙන් මේ channel එක subscribe කරන්න. ඉතින් ඔයාලා හරියට ඒක complete කරොත් තමයි මට තවත් sponsor එන්නේ. ඉතින් ඒ sponsor වලින් තමයි ඔයාලට කස්ටම් වලට giveaway දෙන්නේ. ඉතින් අනිවාර්යෙන්ම ඔයත් කස්ටම් වලට set වෙන්න කැමති නම් ටූර්නමන්ට් සෙල්ලම් කරන්න පල්ලෑමයි group එකේ තියෙනවා. ඉතින් සතියට දවස් 4-5ක් අනිවාර්යෙන් කස්ටම් තියෙනවා. අපේ set එක දන්නවා. ඉතින් දිනනවා කට්ටිය. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් ඊටත් කලින් මතක් කරන්න තියෙනවා. ඉතින් ඔන්න top up price එක තියෙනවා. කැමති අයට පුළුවන් top up කරගන්න. එහෙනම් යමු අපි වීඩියෝ එකට. ඉතින් ඔන්න number 1 තමයි. ඉතින් මේ place එක ඇත්තම කිව්වොත් සුපිරි place එකක්. මොකද මේකේ වටෙන්ම කවර් ඉතින් එක පැත්තකින් විතරයි අපිට පේන්නේ. ඉතින් සුපිරි මාතම ප්ලේස් එකක්. අනික කට්ටියට හොයාගන්න පට්ටම අමාරු ප්ලේස් එකක්. ඉතින් අනිවාර්යෙන්ම ඔයාලා සෝලෝ අප් කරනවා නම් අනිවාර්යෙන්ම ඔයාලට මේක වැදගත් වෙන්න ඕනේ. ඉතින් ගොඩක් කට්ටිය දන්නවා ඇති යාළුවෝත් එක්ක දැන් වැඩි ප්ලේ කරන්න නැහැ. මොකද යාළුවෝ නැති හින්දා ඉතින් කස්ටම් වලිනේ මචන් තියෙන්නේ ඒකින්ද. ඉතින් ඔයාලා දන්නවා ඇති මේ පල්ලයට ආවට පස්සේ පිට මෙතන තියෙනවා පල්ලයට බහින්න තවත් කැරලක්. ඉතින් එතන තමයි තියෙන්නේ ප්ලේස් එක මම ඔයාලට පෙන්නන්නම්. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන නිකන් දෙබොක්කාවක් එකක් තියෙනවා මචං. අන්න ඒක අස්සට රින්ගගෙන ඉන්න තමයි තියෙන්නේ. ඉතින් මේ මට මේ ගහන්නේ මචං අර බොටා දන්නවනේ අර මැෂින් එකෙන් දාන බොටා මචං. ඉතින් මෙන්න මෙතන තමයි ප්ලේස් එක. ඉතින් ඔයාලට ආතල් එකේ හැංගිලා ඉන්න පුළුවන්. ඉතින් එක පැත්තකින් විතරයි ඕපන් තියෙන්නේ. අනිත් ඔක්කොම පැති වලින් කවර්. ඉතින් මෙතන ආතල් එකේ ඉන්න තමයි තියෙන්නේ. ඒකට පේනවා ඇති ආතල් එකේ ඉන්න තමයි තියෙන්නේ. ඉතින් මේ ප්ලේස් එකත් අනිවාර්යෙන්ම යූස් කරලා බලන්න. ඉතින් පට්ට වැදගත් ප්ලේස් එකක්. එහෙනම් යමු අපි ඊළඟ ප්ලේස් එක බලන්න. හරි බොයිස්. ඉතින් ඔන්න අංක 2 තමයි බීමසාගේ වල තියෙන ප්ලේස් එකක්. ඉතින් මම මේ වීඩියෝ එක ගේනකොට පොඩි බග් එකක් වුණා. ඒකට පේනවා ඇති බයිසිකල් වලට හිට් එකට යනවා. ඒකයි මම ඉන්ට්‍රෝ එකට ඒක දැම්මේ. පොඩි ආතල්ලයක් තියෙන හින්දා ඒකේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේ වගේ බයික් එකක් හොයාගෙන මෙන්න මේක අස්සට රින් ගන්න තමයි තියෙන්නේ. ඉතින් රින් ගලා මෙන්න මේ අයිනේ නවත්තන්න. ඉතින් ඔයාලා අයින්ටම කරලා නවත්තන්න තමයි තියෙන්නේ. ඊට පස්සේ ඉතින් දන්නවනේ මොකද්ද කරන්න යන්නේ කියලා. මෙන්න මේ උඩට නගින්න තමයි තියෙන්නේ. ඉතින් නැගලා ওই විදියට ඉන්න එපා. ඉතින් ඔයාලා කැත්ත හරි උදැල්ලා අරගෙන ඉස්සරහට අතින් ගහලා බිම දිගා වෙන්න තමයි තියෙන්නේ. ඒ කියන්නේ නයා දාන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති පට්ට අතල්ලක ඉන්න පුළුවන් පොට්ටයක්. හැබැයි මෙතන නයා දාලා ඉන්න අනිවාර්යෙන්ම. ඒ කියන්නේ බිම දිගා වෙලා ඉන්න. ඉතින් ওই විදියට ඉන්න එපා. ඉතින් මම මේ ඔයාලට වීඩියෝ එක ගේන්න ඕනින් තමයි ওই විදියට ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති ඔන්න ඔය වගේ බිම දිගා වෙලා ඉන්න. ඉතින් ඒ වගේ තව මතක් කරන්න තියෙනවා subscribe 40ට තව පොඩ්ඩයි තියෙන්නේ. ඉතින් මේ වීඩියෝ එක බලන ඔයත් අනිවාර්යෙන්ම subscribe කරලා නැත්නම් ලැජ්ජ වෙන්න එපා. ඉතින් අනිවාර්යෙන්ම subscribe කරන්න. ඒ වගේ තමයි ඔයා subscribe කරා කියලා වගේ රුපියලක්වත් යන්නේ නැහැ මචං. ඉතින් අනිවාර්යෙන්ම subscribe කරලා comment එකකුත් දාන්න. එහෙනම් යමු අපි ඊළඟ place එක බලන්න. හරි බොයිස්. ඉතින් ඔන්න අපි ඊළඟ place එකටත් යන්නේ. ඉතින් ඊළඟ place එක තමයි ඔයාලා දන්න අප්ඩේට් එකෙන් පස්සේ පීක් වහල වෙනස් වුණා. ඉතින් පීක් වහලට පැනලා ඉන්න තමයි තියෙන්නේ. ඉතින් ආතල් එකේ හොඳට මතක තියාගන්න මේ කුඩට එනවා නම් අනිවාර්යෙන්ම අතේ පවර් එක එහෙම නැත්නම් අපේ ක්ලාගේ කැරක්ටර් ස්කිල් එක දාගෙන යන්න. මොකද මේ කුඩට සමහරක් වෙලාවට කට්ටිය බහිනවා. දැන් මේ කුඩ තමයි බහින ට්‍රෙන්ඩ් එක හැදිලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේ කුඩ ණය දාලා ඉන්න පුළුවන්. ඉතින් වඩ බැනති මේකෙකුත් දින උත් ණය දැම්ම මම දැම්මම පස්සේ ඉතින් මෙතන ඉන්න පුළුවන් ආතල් එක. හරි බොයිස්. ඉතින් මේ වහල උඩ ඉන්නවනම් පොඩි මන් ට්‍රික් එකක් වඩ කියලා දෙන්නම්. ඉතින් මේ කුඩට අනිවාර්යෙන්ම එකෙක් හරි බැස්සොත් ඔයා ඌත් එක පොඩ්ඩක් යාළු වෙන්න try එකක් දෙන්න. ඌ යාළු වුණොත් එහෙම ඌ ගාවට ගිහලා ඔළුවට මේකක් ගහන්න. ඉතින් මොකද
මෙතන යාළු වෙන්න විදියක් නෑ මචං. අනිවාර්යෙන්ම ඕක ඔයාට ෂොට් එක දෙයි. හැබැයි ඌ හීල් වෙලා මේ උඩටම බහින්න ඉඩ කඩක් තියෙනවා. ඉතින් ඒකින්ද ඔයාලා හොඳට කල්පනා කරලා මේක උඩ ඉන්නවනම් ඉන්න. ඉතින් මේකත් සුපිරිම් ප්ලේස් එකක්. මොකද දැන් ප්ලේස් ගන්න නැති තරම් ගේම් එකේ. ඉතින් ඉස්සරහට බලලා තව සුපිරි ට්‍රික්ස් අරන් මම අනිවාර්යෙන්ම ඔයාලට ගේන්නම්. ඉතින් එන යමු අපි ඊළඟ ට්‍රික් එක බලන්න. හරි බොයිස්, ඉතින් ඔන්න අංක 4. ඉතින් මේ ප්ලේස් එක මම හොයාගත්ත ප්ලේස් එකක්. ඉතින් ඔයාලා දන්නවා ඇති මෙන්න මේ ගෙදර. ඉතින් මිල් වලට පල්ලෙහා තියෙන තට්ටු දෙකේ ගෙදර. ඉතින් එතන තමයි රෑන්ක් අප් කරන්න යන්නේ. ඉතින් ඔයාලා හිතනවා ඇති වහලට බහැලා කියලා. නෑ මචං. ඉතින් මම පෙන්නන්නම්. මේකේ තුන් පැත්තකින් විතර කවර වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා ඇති මෙන්න මෙතන ගහක් තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙන්න මෙතන ගහක් තියෙනවා. ඉතින් මේ ගහ අස්සට රින්ගන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති හැම පැත්තෙම මචං කවර් ආතල්ලක ඉන්න තමයි තියෙන්නේ. ඉතින් ඔයාලා මතක ඇතුව මේ කෙලින් බලන් ඉන්න නැතුව මෙන්න මේ පැත්ත බලන් ඉන්න අමතක කරන්න එපා. මොකද මේ පැත්තෙන් මචං එනිමි එක આવොත් ඉන්නේ. ඉතින් ආතල්ලගේ මෙතන ඉඳන් මම සුපිරියට කිලුත් දාලා දිනවා. මොකද මේ ගෙදරට අනිවාර්යෙන් එකෙක් හරියනවා. ඉතින් මේකේ වාසිය තමයි තුන් පැත්තකින් මචං කවර් අපිට එක පැත්තයි බලන්න තියෙන්නේ. ඉතින් හිතන්නකෝ පීක් මැද හිටන් හිටියා කියලා. ඉතින් වටෙන්ම ගහනවනේ. ඉතින් එහෙම කේස් එකක් නැහැ මෙතන කවර්. ඉතින් ඒ වගේ තැන් වල තමයි හයිඩ් ප්ලේස් කියලා කියන්නේ. ඉතින් අනිවාර්යෙන් මේ වීඩියෝ එක වැදගත් වුණා නම් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඔයාලට හිතිච්ච දේ ඔයා මෙතන රෑන්ක් අප් කරලා කලින්ම ඔයා මේක ගැන දන්නවද කියලා. එහෙනම් යමු අපි ඊළඟ ප්ලේස් එක බලන්න. හරි බොයිස්, ඉතින් ඔන්න අංක 5. ඉතින් අන්තිම ප්ලේස් එක තමයි ඔයාලා දන්නවා ඇති පොචිනොක් වලට පල්ලෙහා තියෙනවා අර දූපත. ඉතින් ඒ දූපතට යන පාලමේ තමයි මේ ප්ලේස් එක තියෙන්නේ. ඉතින් මම කිව්වනේ අලුත් ප්ලේස් එකක් ගේන්න කියලා. ඉතින් අනිවාර්යෙන්ම ඔයාට හිතන දේ කමෙන්ට් එකක් දාන්න. ඔයා මේ එක ප්ලේස් එකක් හරි යූස් කරලා තියෙනවද? එහෙම නැත්නම් ඔයා හොයාගත්ත ප්ලේස් එකක්ද කියලා. ඉතින් ඔයාට තියෙන්නේ මෙන්න මේ මෙතනට එන්න. ඉතින් අනිවාර්යෙන් ස්කෝප් කරන ගන්නයක් අරන් එන්න. මේ විදියට ස්කෝප් කරලා පොඩ්ඩ අයින්ට යන්න තමයි තියෙන්නේ. ඉතින් වැටෙන්න එපා, පොඩ්ඩ යන්න ගිහිල්ලා. ඉතින් මෙන්න මෙතන ආතල්ලගේ ඕනනම් අපිට ඉන්න පුළුවන්. හැබැයි මෙතන ඔයාලා ඉන්න එපා. මෙතන පොඩ්ඩක් පේනවා. ඉතින් ඔයාලට මම කියන්නම් අපි කොතනටද යන්න ඕනි කියලා. ඉතින් ඔයාලා තියෙන්නේ මෙන්න මේක වගේ අයින දිගේ යන්න. ඉතින් මේක පට්ට ප්ලේස් එකක්. හිතන්නකෝ ස්ක්වාඩ් එකක් පිටින් ඇවිල්ලා ඔයා තනි වෙච්ච වෙලාවක වුණත් අපේ කට්ටියගේ රෑන්ක් එක බේරගන්න සුපිරි ප්ලේස් එකක් මේක. ඉතින් ඔයාලට තියෙන්නේ මෙතනට ඇවිල්ලා දිගා වෙන්න. ඉතින් ඔයාලට පේනවා ඇති වටෙන්ම කවර් ආතල්ලගේ ඉන්න තමයි තියෙන්නේ. ඉතින් අර කළු පාටට හුරු ඇඳුමක් අඳන් ආව නම් තවත් සුපිරි. ඉතින් අනිවාර්යෙන් මේ වගේ වීඩියෝස් ඉස්සරහට බලන්න ඕන නම් අනිවාර්යෙන්ම සුද්දා ගේමින් channel එක subscribe කරලා බෙල් අයිකන් එකත් ඔල්ලා ගන්න. ඉතින් ස්පොන්සර් කොල්ලගේ channel එකත් අනිවාර්යෙන්ම subscribe කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු. හැමෝටම ආදරෙයි. bye bye.